ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අද මම අපේ රටේ පුංචි අය ගොඩක් කැමති රස කැවිල්ලක් කිසස් හදනවා. මේක ෆ්‍රෙන්ච්, ඉටලියන්, ස්විස් අයගේ ඩෙසර්ට් එකක්. මේ කිසස් හදනකොට හරියට දැනගත යුතු දේවල් ටිකක් තියෙනවා. ඒ ටික හරියට කරොත් නම් ඉක්මනින් හදාගන්න පුළුවන්. මුලින්ම මම එග් වයිට් බීට් කරගන්නයි යන්නේ. ඊට ඉස්සෙල්ලා බීටර්ස් වල තියෙන තෙල්, වතුර ඒ හැම දෙයක්ම නැති වෙන්න ඕනේ. ඊට පස්සේ මම කෘත්‍රිම විනාකිරි චුට්ටක් අරගෙන බීටර්ස් හොඳට පීදනවා. බෝල් එකත් හොඳට පීදලා තියෙන්නේ. ඒ වුණාට විනාකිරි චුට්ටකුත් අරගෙන මේ වගේ එකකින් පීදනවා. අපේ බිත්තර සුදු මදේ හොඳින් බීට් වෙන්න නම් බෝල් එක හොඳට පිරිසිදු වෙන්න ඕනේ. තෙල්, වතුර එහෙම නැතුව තියෙන්න ඕනේ. දැන් අපි බිත්තරේ සුදු මදේ ගන්නකොට කහ මදේ පොඩ්ඩක්වත් යන්නේ නැති වෙන්න ඕනේ. ඒ නිසා ඉස්සෙල්ලා පොඩි බෝල් එකකට කඩාගෙන ඊට පස්සේ ඒකෙන් වක් කරගන්නවා ලොකු එකට. සමහර වෙලාවට බිත්තර කහ මදේ ඇතුලේ දිය වෙලා තියෙනවා. එහෙම වුණොත් එහෙම බෝල් එකට කහ මදෙත් වැටෙන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට කරන එක පරිස්සම්. කිසස් හදනකොට එක බිත්තර සුදු මදයකට සීනි මෙෂරින් කප් කාලයි ඕන වෙන්නේ. බිත්තර සුදු මද දෙකට මෙෂරින් කප් භාගයක් සීනි තියෙනවා. දැන් මම මේ සීනි ටික හොඳටම පිටි කරන්නේ යන්තම් සීනි කැට තියෙනවා මෙන්න මේ ගානට. මේ ගානට ගත්තම ඉක්මනින් බීට් කරගන්න ලේසි. සීනි ටික ග්‍රයින්ඩර් එකට දාලා රවුන්ඩ් එකයි කරකැව්වේ. දැන් බීට් කරන්න පටන් ගන්නකොටම ක්‍රීම් ඔෆ් ටාටා තේහෙදි කාලක් දානවා. ක්‍රීම් ඔෆ් ටාටා නැත්තම් 2.3ක් විතර දාගන්න. පටන් අරන් පෙනේනකන් ලෝ ස්පීඩ් එකේ බීට් කරන්න ඕනේ. බිත්තර සුදු මදේ ඇතුලේ තියෙන වතුර ගතිය ගියට පස්සේ සීනි ටික ටික දාලා මේ වගේ බීට් කරන්න ඕනේ. දැන් බීටර් එකේ ස්පීඩ් එක වැඩි කරන්න ඕනේ. එක සීනි ටිකක් දිය වේගෙන එනකොට අනිත් සීනි ටික දාන්න ඕනේ. මේ වෙලාවේ මං අවන් එක සෙල්සියස් අංශක 100ට ප්‍රීහීට් වෙන්න දාලා තියෙන්නේ. සීනි ටික දාලා දියුණාට පස්සේ ලුණු බිංදුවක් විතර දානවා. ඊළඟට වැනිලත් බිංදුවක් විතර දානවා. වැනිලා දැම්මම කිසස් වල තියෙන ලස්සන සුදු පාට නැති වෙලා යනවා. සුදු ගතිය ගන්න ඕනේ නම් වැනිලා දාන්න එපා. මං චුට්ටක් ඇඟිල්ලට අරන් බලනවා සීනි දිය වෙලාද කියලා. තව චූට්ටක් වගේ සීනි ගතිය තියෙනවා. ඒ නිසා මං තව චුට්ටක් බීට් කරනවා. වටේ සීනි තිබුණොත් එහෙම ඒ නිසා වටේ තියෙනවත් එකතු කරලා මැදට දාලා චුට්ටක් බීට් කරගන්නවා. දැන් අපේ මරෑන් එක හරි බීට් එක අනිත් පැත්ත ඇරෙව්වම මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. මේ බලන්න බෝල් එකෙත් තියෙනවා ස්ටිෆ් පීක්ස්. තදට උලට මේ ගානට එනකොට බීට් කරන එක නවත්තන්න ඕනේ. දැන් මම පයිපින් බෑග් එකට මේ මරෑන් එක දාගන්න යන්නේ. ඊළඟට මම පයිපින් බෑග් එකට 1A නොසල් එක දාගන්නවා. ඊළඟට මම පයිපින් බෑග් එකේ ග්ලාස් එකකට දාගෙන පින්සලයකින් කැමති ෆුඩ් කලරින් මේ වගේ ගාගන්නවා. කලරින් වලට කැමති නැත්නම් සුදු පාටට එහෙමම දාගන්න. ඊළඟට මම බේකින් ට්‍රේ එකට පාච්මන්ට් පේපර් එක අලව ගන්නවා. වරන් එකෙන් මේ වගේ චුට්ට චුට්ට 4 කොනට තියලා අලව ගන්නවා. ඊළඟට පරිස්සමට වැඩි කලවම් කරන්නේ නැතුව ස්පැචුලා එකෙන් අරගෙන පයිපින් බෑග් එකට මේ වගේ ලේසියෙන්ම දාගන්නවා. දැන් ඉතින් පාච්මන්ට් පේපර් එක උඩට මේ විදිහට පයිප් කරගන්නවා. දැන් මේ කිසස් එක අඩු රස්නේ වැඩි වෙලාවක් තිබ්බොත් තමයි ඇතුලේ ක්‍රිස්පියට හොඳට වේලිලා තියෙන්නේ. වැඩි රස්නේ අඩු වෙලාවක් බේක් කරොත් එහෙම වටේ ක්‍රිස්පියට ඇවිල්ලා ඇතුලේ ඇලෙන ගතියක් එනවා. ඉතින් ඔයාලට මේ ක්‍රම දෙකෙන් කැමති එකක් තෝරගන්න. දැන් මම මේ ටික සෙල්සියස් අංශක 100 පැය එකමාරක් බේක් කරනවා. එතකොට තමයි ඇතුලත් වේලිලා හොඳට ක්‍රිස්පියට එන්නේ. කෝකටත් පැය 1 කාලක් විතර යනකොට කූරකින් පොඩ්ඩක් හොල්ලලා බලන්න. පාච්මන්ට් පේපර් එකේ ඇලවිලා වගේ නම් තව ටිකක් තියන්න. මම දැන් පැය එකමාරකට පස්සේ ගත්තා. මේ වගේ කූරකින් පොඩ්ඩක් හොල්ලනකොට ගැලවිලා යනවා. ඒ කියන්නේ හොඳටම වේලිලා.
ඇත්තටම මේකෙන් සිද්ධ වෙන්නේ බේක් වීමක් නෙමෙයි වේල ගැනීමක්. දැන් නම් මේව හොඳට වේලිලා අතින් අල්ලලා බැලුවාම ඇලවෙන්නේ නැත්තම් ගාන හරි. ටිකක් ඇලෙන ගතියක් තියෙනවා නම් අවන් එක ඕෆ් කරාට පස්සේ ඇලෙන ගතිය යනකම් අවන් එක ඇතුලේ ටිකක් වෙලා තියන්න. මේ බලන්න හොඳට වේලිලා සත්‍ය එන හැටි. දැන් මං එකක් කඩනවා මැදත් බලන්නකො හොඳට වේලිලා තියෙන හැටි. තනයි නේද? කෝ බලමු කාලා. හොඳ ක්‍රිස්පියට තියෙනවා. කඩේ කිසස් වලටත් වඩා රහයි. දැන් මේ කිසස් ටික හුලං වැදෙන්න පටන් ගන්නකොට ඇලෙන්න ගන්නවා. ඒ නිසා ඉක්මනින්ම එයාටයිට් කන්ටේනර් එක දාලා වහලා තියාගන්න. අපි පොඩි අවන්නේක පොඩි ප්‍රමාණයකින් හදනව නම් මෙන්න මේ විදියටයි කරන්න ඕනේ. එක බිත්තරයක සුදු මැදෙන් බීට් කරනවා නම් පොඩි බෝල් එකක් ගන්න ඕනේ. එතකොට තමයි මෙරෑන් එක හොඳට බීට් වෙලා එන්නේ. දැන් අද වැස්ස දවසක් සීතල දවසක්. ඒ නිසා මම ලිප පත්තු කරගත්තා. සීතල දවසට මේ මැරෑන් එක හරියට එන්නේ නැහැ. ඒ නිසා මේක බීට් කරලා ඉවර වෙනකන් මම ලිප පත්තු කරගත්තා. පුංචි පුංචි දේවල් තියෙනවා අපිට ඉගෙන ගන්න. මැරෑන් එකට කලින් දාන වෙලාවේ ගොඩාක් කලවම් කරන්න ගියොත් එහෙම පෙන ටික බැහැලා කිසස් පිම්බෙන්නේ නැතුව යයි. ඒ නිසා යන්තමට කලවම් කරන්න ඕනේ. මේ ටික මම හදන්න යන්නේ පොඩි ඉලෙක්ට්‍රික් oven එකක. ඉලෙක්ට්‍රික් oven එක හදනව නම් ලේසි. ඒ වුණාට ගෑස් oven වල කිසස් හදනකොට ටිකක් වෙලා ගන්න ඕනේ. ගෑස් oven වල තෙත ගතිය වැඩි නිසා උෂ්ණත්වයත් වැඩි කරන්න ඕනේ. දැන් මේ පොඩි oven එකේ සෙල්සියස් අංශක 100ට පෑයි මම තියන්නේ. oven එකේ එලිමන්ට් දෙක ළඟ නිසා වැඩි රස්නෙට ඉක්මනට පිච්චෙන්න පුළුවන්. පැයක් යන්න කලින් කූරකින් පොඩ්ඩක් හොල්ලලා බලන්න ගැලවෙනවද කියලා. චුට්ටක් ගැලවිලා චුට්ටක් ඇලවිලා තියෙනවා නම් oven එක ඕෆ් කරන්න. ඕෆ් කරලා නිවෙනකන් ඇතුලේ තියලා තියන්න. ඊට පස්සේ ගැලවුනාම එළියට ගන්න. නිවුනට පස්සේ මං එළියට ගන්නවා. මේකත් ටිකක් පාට වෙනස් වෙලා තියෙන්නේ oven එකේ ප්‍රමාණය අනුව වෙලාව හදාගන්න. මේ බලන්න මේ කිසස් එකත් ඇතුලේ හොඳට වේලිලා ක්‍රිස්පියට තියෙනවා. එළිය ගොඩක් වෙලා තියාගන්න එපා. එකට එක ඇලෙයි. ඒ නිසා එයාටයිට් කන්ටේනර් එක දාලා තියාගන්න. මම කියලා දීපු ටිප්ස් එක පිළිවෙලට මේ වගේ කරලා බලන්නකෝ. ඔයාලට කිසස් හදන එක ලේසි වැඩක් වෙයි. ඔයාලත් මේ විදියට කිසස් හදලා අපේ අම්මා Facebook එකට ෆොටෝ ෂෙයා කරන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුම ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.